සියලු දෙනාටම ආයිබෝවන් SL ටියුටෝරියල් නිවැරදි නාලිකාවට මම ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. මොකද රජස්තුරුවන් අදම කතා කරන්න යන්නේ Binance වලට මොකක්ද වෙන්න යන්නේ? Binance වලට මොකද වෙනවා තියෙන්නේ? Binance නවතීද? ඉතින් මේ ගැන තමයි අදම කතා කරන්න යන්නේ. මගෙන් මුගදෙනෙක් මෙන්න මේ ගැන කමෙන්ට් කරලා ආලා තිබුණා. ඒක නිසා මේ ගැන ඇත්ත සැටිය වීඩියෝ කරන්න අවශ්‍යයි කියලා හිතුණා. ඔයාලගේ Binance account තියෙනවා නම් ඒ වගේ මුදල් තියෙනවා නම් එහෙමත් නැත්නම් ඔයාලා අලුතින් Binance account එකක් හදාගන්න යන්නේ මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම බලන්න ඔයාලට ගොඩාක් වැදගත් වෙයි මේ වීඩියෝ එක. හරි. දැන් අපි කතා කරමු මොකක්ද මෙන්න මේ විදිහට Binance ගැන කතා ඇති වෙන්න හේතුව. ඇත්තද මේ කියනවා කියලා මුලින්ම කතා කරලා ඉවෝ. ලංකාව තුළ Binance ගැන මෙන්න මේ විදිහේ ප්‍රචාර ඇති වෙන්න ප්‍රධානම හේතුවක් තමයි OnMax DT කියලා. ඔයාලා මේ වෙනකොට අහලා ඇති පිරමීඩ ගණයේ ආයෝජන ක්‍රමයක් තිබුණා. මෙන්න මේ ආයෝජන ක්‍රමයෙන් සඳහන් කරා Binance එක්ක එකතු වෙලා තමයි OnMax DT ගමනක් යන්නේ කියලා. ඉතින් අපි කතා කරපු එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මහා බැංකුවෙන් මේ විදිහට ප්‍රකාශන නිකුත් කරලා තිබුණා OnMax DT එක සම්බන්ධව. එතකොට උගදෙනෙක් හිතුවා OnMax DT Binance එකට යන්නේ. ඒක නිසා මේකට මොකක් හරි ලොකු ගැටලුවක් ඇති වෙන්න ඉඩ තියෙනවා. මෙන්න මෙහෙම කතා ඇති වුණා. ඉතින් මම කලිනුත් මේ OnMax DT සහ Binance එකතුව ගැන වීඩියෝ එකක් කරලා තිබුණා. ඒකේ OnMax DT ජයටම කරගෙන යන කට්ටිය කමෙන්ට් කරලා තිබුණා. උඹ දන්න ඊට ගෙඩියක් නෑ. අපි කියලා දෙන්නම් වරෙන් කියලා. ඉතින් ඇත්තටම මම දන්නේ නෑ නුඹට ඔයාලා තමයි දන්නේ. අපි මේ කතාව පැත්තකින් තියමු. ඇත්තටම මේ OnMax DT සහ Binance එකට එකතු වෙනාද වැඩ කරගෙන යන්නේ. මේ ගැන මුලින්ම කතා කරමු. ඉතින් ඔයාලා දන්නවා Binance කියලා කියන්නේ ලෝකේ ලොකුම ක්‍රිප්ටෝ එක්ස්චේන්ජ් එක. එහෙනම් මොකක් හරි එක පාර්ට්නර්ෂිප් එකක් එහෙම නැත්නම් එකතු වෙලා ගමනක් යනවා නම් ඒගොල්ලෝ අනවුන්ස්මන්ට් එකක් දානවා අපි මේකත් එක්ක එකතු වුණා කියලා. ඉතින් එහෙම දෙයක් OnMax DT එකට කිව්වේ නෑනේ. එහෙනම් කොහොමද මිනිස්සු පිළිගන්නේ මේ OnMax DT Binance එකත් එක්ක එකතු වෙලා යනවා කියලා? හැබැයි ලංකාවේ නම් පිළිගන්න පෙරසක් ඉන්නවා. ඉතින් අපි ඒකට පස්සේ කතා කරමු. මේක ඇත්තද කියලා මුලින්ම කතා කරමු. මේක සම්පූර්ණයෙන්ම බොරුවක්. හැබැයි ඔයාලා මම මෙහෙම කිව්වා කියලා මම කියන දේ ඇත්ත කියලා පිළිගන්නත් එපා. OnMax DT එක ජයටම කරගෙන යන කට්ටිය බොරු කියනවා කියලා පිළිගන්නත් එපා. ඔයාලා ඇත්තද කියලා හොයලා බලන්න. මොකද මේවට ආයෝජනය කරන්නේ ඔයාලනේ. ඔයාලගේ මුදල් තමයි නැති වෙනව නම් නැති වෙන්නේ. එහෙනම් ඔයාලගේ මුදල් ගැන වගකීම, කැක්කුම, ආසාව, ආදරේ ඔයාලට තමයි තියෙන්නේ. කොහෙවත් යන මඩවා OnMax DT ජයටම කරගෙන පුද්ගලයන්ටවත් ඔයාලගේ මුදල් ගැන කිසිම ආසාවක් නැහැ. ඒගොල්ලෝ මොනුවට කියයි අම්මෝ අපි වගකීමක් ඔයාලා අපි බලා ගන්න ඔයාලා බය නැතුව සංවිධානය කියලා ඊවට රැවටෙන්න එපා. මොනින්ම හොයලා බලන්න. දැන් මම කියලා දෙන්නම් කොහොමද හොයන්නේ කියලා. හොයන්නේ මෙන්න මේ විදියට. ඔයාලට Binance app එක ඕපන් කරගත්තාම දකුණු පැත්තේ උඩම තියෙනවා මෙහෙම අර earphone app එකේ සලකුණක්. මෙන්න මේක ටච් කරලා Binance customer service එක සම්බන්ධ කරගන්න පුළුවන්. customer service එකට message එකක් දාන්න OnMax DT කියලා ආයෝජන ක්‍රියාවලියක් දෙනවා. ඒක ඔයාලත් එක්ක එකතු වෙලාද කරගෙන යන්න කියලා අහන්නකෝ. ඒගොල්ලෝ උත්තරේ දෙයි. හරි. මම හිතනවා දැන් ඔයාලා Binance customer service එකෙන් උත්තරේ දැනගන්න ඇති කියලා. එහෙනම් අය කවුරු කොහොම කිව්වා Binance එකේ ඉන්නේ මගේ යාළුවෙක් නැත්නම් Binance එකේ අයිතිකාරයා අපේ ඥාති වෙනවා. විවිධාකාර දේවල් කිව්වා ඇති. Binance අපේ එහෙම ඒවට රැවටෙන්න එපා. Binance එකෙන්ම අහලා බලන්න මොකක් හරි platform එකකින් කිව්වොත් ඒකොල්ලොත් එක්ක එකතු වෙලා ඉන්න කියලා. හරි. එහෙනම් මම හිතනවා මෙන්න මේ වගේ අසත්‍ය ප්‍රචාර නිසා Binance එකට යන්තාවකට බලපෑව ලංකාවේ. ඒතර ලංකාවේ බොහෝ දෙනෙක් හිතුවා Binance එකටත් මේ වගේ බලපෑමක් ඇති වෙයි කියලා. ඒක අසත්‍ය ප්‍රචාරයක්. එහෙනම් ඕන්න දැන් ඒ කනවාට ගැටලුවක් නැහැ. හරි. දැන් මේක එකක් නේ. තවත් මෙන්න මේ වගේම නිවුස් එකක් බලපෑවා. මම ඒකවත් ඔයාලට පැහැදිලි කිරීමක් කරන්නම්. හරි. දැන් ඔයාලට බලන්න පුළුවන් ලංකාවේ නිවුස් සබයන වෙබ්සයිට් එක සඳහන් කරනවා මෙන්න මේ විදිහට ලෝක ප්‍රධානම ක්‍රිප්ටෝ උවමානුවට ලංකාවේ අධිකරණයෙන් නියෝගයක් ගිනුම් අත්හිටුවන්නවයි දන්වයි. මෙන්න මේක ලොකුවටම බලපෑවා. මොකක්ද මේක? ඔයාලා දන්නවනේ ලංකාවේ නිවුස් කිව්වා අපේ හෙඩ්ලයින් එකට දාන්නේ ඇතුළේ තියෙන එක නෙවෙයි. මවාපෑමක් තමයි කරන්නේ. හරි. අපි දැන් මේකේ ඇතුළතයි කතා කරොත් මේකේ කියලා තියෙන්නේ අර කලින් සඳහන් කරමු OnMax DT කියන පිරමීඩ ගණයේ ආයෝජන ක්‍රියාවලිය පවත්වාගෙන ගියපු
ප්‍රධාන කට්ටිය කිහිප දෙනෙක්ගේ account hold කරන්න කියලා Binance එකේ නිවීමක් කරලා තියෙනවා. account 6ක් විතර. ඉතින් මේ සම්පූර්ණ account නෙවෙයි. අර ලංකාව තුල පිරමීඩ ගණයේ ව්‍යාපෘති තියෙන සහභාගී වුණ නැත්නම් නීති විරෝධී ලෙස මුදල් එකතු කරපු ඒක පවත්වාගෙන ගියපු කට්ටියන්ගේ account කීපයක් විතරයි එහෙම කරනවා කියලා නැත්නම් හෝල්ඩ් කරන්න කියලා ඉල්ලීමක් කරලා තියෙන්නේ. ඉතින් මේක ගැන ඕක දෙනෙක් වැරදි විදියට තේරුම් අරන් තියෙනවා. Binance account නැති වේද මේ වගේ. ඒක ඇත්තටම කියලා තියෙන්නේ account කිහිපයක් මාස 6කට తాවකාලිකව හෝල්ඩ් කරන්න. ඒ කියන්නේ මුදල් වෙන තැන් වලට යවන්න දෙන්න එපා කියන එක තමයි එතනදී කියලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ අසත්‍ය ප්‍රචාර නිසා Binance ගැන මේ වගේ ලොකුට අවබෝධයක් නැති කට්ටිය ඉන්නවා. ඉතින් ඒගොල්ලෝ බය වුණා. ඇත්තට මොකක්ද මේ කියන්නේ කියලා. ඉතින් මේවා අසත්‍ය ප්‍රචාර. ඉතින් මේවට රැවටෙන්න එපා. හරි. මම හිතනවා දැන් ඔයාලට මෙන්න මේ ලංකාව තුල මේ වගේ අසත්‍ය ප්‍රචාර අරගෙන ගියා. ඒ වගේ දේවල් වල ඇත්ත නැත්ත දැන් ඔයාලට පැහැදිලි කරා. දැන් මම පැහැදිලි කරනම් Binance කියලා කියන්නේ ඇත්තටම මොකක්ද? මේක ආරක්ෂිතද? මේක නවතින්න දෙන්නේ කියලා දැන් මම පැහැදිලි කරනවා. හරි. Binance කියන හරියටම දැනගමු. Binance කියලා කියන්නේ ලෝකේ තියෙන ලොකුම ක්‍රිප්ටෝ එක්ස්චේන්ජ් එක. විශාලම ක්‍රිප්ටෝ එක්ස්චේන්ජ් එක. තාමත් එහෙමමයි. ඒ වගේම ලොකුම වොලියුම් එක තියෙන්නේ Binance එකේ. විශාලම පිරිසක් එකතු වෙලා ඉන්නේ Binance එක එක්කලා. තාමත් එහෙමමයි. තාමත් මේ සියලුම දේවල් Binance එක සතුයි. එහෙනම් Binance එක නවතීද? හරි. ඒ වගේම තවත් දෙයක් මම ඔයාලට පැහැදිලි කරන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන් Binance එකේ මෙන්න මේ වගේ දෙයක් හඳුන්වා දුන්නා. ඔයාලා දන්නවා ක්‍රිප්ටෝ එක්ස්චේන්ජ් එකක් වේවා, බැංකුවක් වේවා, මොනියම් හරි ආයතනයක් හරි වේවා, අපි ඒවට ආයෝජනය කරනවා නම් එහෙමත් නැත්නම් අපේ මුදල් ඒකේ තියෙනවා නම් අපි දැනගන්න ඕනේ ඒ මුදල් අපිට ඕනෙම වෙලාවක ගන්න පුළුවන්ද කියලා. ඔයාලා දන්නවනේ ලංකාවේ බැංකු තිබ්බා. ඒ බැංකුව වල අවසානට මුදල් ගෙවා ගන්න බෑ කියලා මිනිස්සු දැනගත්ත ගමන් හැමෝම කියලා මුදල් ගන්න ගත්තා. එතකොට මොකද වුනේ? ඒ බැංකුවට ඇත්තටම මුදල් ආපහු දෙන්න තිබුණේ නෑ ඒගොල්ලෝ ගාව. සම්පූර්ණයෙන්ම කඩා වැටුණා. ඉතින් මේ වගේ දේවල් වෙනවනේ. එහෙනම් මෙන්න මේකට Binance විසින්ම දෙයක් හඳුන්වා දුන්නා. ඔයාලට බලා ගන්න පුළුවන් ඒ වගේ link මම දාලා තියෙනවා description එකේ. ඔයාලට පැහැදිලි වෙන්න මම ඒක ගැන පැහැදිලි කරනවා දැන් සිංහලෙන්ම. මෙන්න මේකෙදි වෙන්නේ අපි මේවට මුදල් යොදවලා තියෙනවා. ලෝකෙම කට්ටිය Binance එක කියනවා ඒවට ගෙවන්න මුදල් ශාන්තිත ඒගොල්ලෝ ගාව තියෙනවා. මේවා සාක්ෂි සහිතව ඔප්පු කරලා මෙන්නනවා. ඒ ගැන තමයි මේ කතා කරලා තියෙන්නේ. ඉතින් මේ වගේ link description එකේ දාන්නම්. එහෙනම් ඔයාලට බය වෙන්න දෙයක් නෑ. මොකද අපිට අවශ්‍ය වුණොත් මුදල් ආපහු ගන්න පුළුවන්. ඒ ප්‍රමාණවල ඒ වල මෙන්න මේ වලෝගේ link අපිට දාලා තියෙනවා. ඉතින් මේ link වලින් ගිහිල්ලා ඒවා check කරගන්න පුළුවන් ඔයාලටම. එහෙනම් ඔයාලා දන්නවා Binance කියලා කියන්නේ ලෝකේ ලොකුම ක්‍රිප්ටෝ එක්ස්චේන්ජ් එක. ඒ වගේම විශාල පිරිසක් එකතු වෙලා ඉන්නවා. ලංකාවේ විශාල පිරිසක් මේ ක්‍රිප්ටෝ එක්ස්චේන්ජ් එකක එකතු වෙලා ඉන්නවා. එහෙනම් මේ Binance වැටෙන්න යන අවස්ථාවක් නෙමෙයි. අසත්‍ය ප්‍රචාර වලට රැවටෙන්න එපා. මොනවාම හරි අප්ඩේට් එකක් තිබුණොත් අනිවාර්යයෙන්ම මම වීඩියෝ එකක් කරන් යනවා. දැන් ඔයාලගේ මුදල් ටික අයින් කරගන්න මේක ආරක්ෂිත නෑ කියනවා. ඉතින් එහෙම දෙයක් ඇත්තටම වෙලා නෑ. ඉතින් පුද්ගලයෝ එයාලගේ වාසි වෙනුවෙන් විවිධාකාර වීඩියෝස් හදලා දිනවත් මම දැක්කා. ඒගොල්ලන්ට සමහර අවස්ථාවල ලැබීම් නිසා, සමහරට වෙනස් අවස්ථාවල ලැබුණු නිසා විවිධාකාර ප්‍රවෘත්ති නිර්මාණය කරනවා. ඉතින් ඔයාලා මම කියන දෙයක් 100% පිළිගන්න එපා. කවුරු කියන දෙයක්වත් 100% පිළිගන්න එපා. ඔයාලා හොයලා බලන්න. ඔයාලට හොයලා බලන්න පුළුවන් සාක්ෂි නැත්තම් ඒ දේවල් තමයි මම මේ වීඩියෝ වලදී කියලා දෙන්නේ. ඉතින් මගේ අදහස මට ඔයාලට දාපන්න බෑ මම දෙයක් කරනවා කියලා. මොකද ඔයාලගේ මුදල්. එහෙනම් ඔයාලට තමයි ඔයාලගේ මුදල් වල ආදරය තියෙන්න ඕනේ. එහෙනම් ඔයාලා ඒවා ගැන තොරතුරු හොයාගන්නේ කොහොමද කියලා දැනගන්න ඕනේ. මම හිතුවා මේ වීඩියෝ ගානට ලොකු ප්‍රයෝජනයක් ලැබෙන්නේ නැති කියලා. ඒ වගේ තොරතුරු හොයාගන්නේ කොහොමද කියලා දැනගන්න. ඉතින් මෙන්න මේ වගේ දැනුමින් පිරුණු වීඩියෝස් දිනපතා නරඹන්න අවශ්‍ය නම් අපේ YouTube නාලිකාව subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඔයාලා Binance account එකක් අලුතින් හදන්න යනවා නම් 10%කින් trading fee එක අඩු වෙන විදිහට Binance account එකක් හදා ගන්න පුළුවන්. nominate crypto ලැබෙන විදිහට. ඉතින් මෙහෙම හදාගන්නේ කොහොමද කියලා මම දැනටමත් වීඩියෝ කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ කියන දේවල් නොලැබෙන විදිහට නැත්නම් ඔයාලට ලබා ගන්න හුඟක් විට අවස්ථාව ලැබෙන්නේ නැහැ.
ඒක නිසා මගේ වීඩියෝ එක බලලා ඒ අවස්ථාවන් ලැබෙන්නේ කොහොමද කියලා හොඳ අවබෝධයක් ලබාගෙන Binance account එකක් හදාගත්තොත් ඔයාලට මම මේ කියපු සියලුම දේවල් ලබා ගන්න පුළුවන්. Binance account එකක් හදන්න කොහොමද කියලා ඒකේ link එක description එකේ දාලා තිනවා. ඒක බලන්න. ඒ වගේම මෙන්න මේ වගේ දැනුමෙන් පිරිපුන් වීඩියෝස් මම දිනපත අරන් එනවා. ඒවත් එක්ක එකතු වෙන්න. ඊළඟ වීඩියෝස් වලින් හම්බ වෙනකන් ගිහිල්ලා යන ඔයාලට සුබ දවසක්.